සුබ දවසක් වේවා මගේ ආදරණීය යාළුවනේ. ලියාෂා ප්ලාන්ට් නර්සරි වෙතින් මම ඔයාලට අද අලුත් පැකේජ් එකක් අරන් එන්න හිතුවා ඇග්ලෝනිමා වලින්. මේක නිවසේ අලංකරණයට සහ අලුතින් වගාවක් කවුරු හරි ආරම්භ කරන්න බලාපොරොත්තු වෙන් ඉන්න කෙනෙකුට හරිම වටින ඉතාම ලාභදායී විදියට හදපු පුංචි පැකේජ් එකක් මේක. ඉතින් මේකට පැළ 15ක් අයත් වෙනවා. ඒ වගේම මේකට පැළයකුත් මම ෆ්‍රී දෙනවා. හැමදාම වගේ මම මගෙන් පැකේජ් එකක් ගන්න ඕනම කස්ටමර් කෙනෙක්ට මගෙන් පැළයක් ඇන්තූරියම් හෝ වේවා ඇග්ලෝනියම් හෝ වේවා ඕනම විසිතුරු වර්ගයක පැකේජ් ගන්නකොට මං අනිවාර්යෙන් ෆ්‍රී පැළයක් දෙනවා. ඒ වගේම මේකටත් මම ෆ්‍රී පැළයක් දෙනවා යාළුවනේ. ඉතින් අපි බලමු මේකට මොනවද තියෙන පැළ කියලා. ඉතින් ඉස්සෙල්ලාම තියෙනවා යාළුවනේ මෙන්න මේ ලස්සන පැළේ තියෙනවා. ඒකේ පේනවා ඇති නිරෝගී ශාකයක්. ඒකේ මව් ශාකය තමයි මේ තියෙන්නේ. ඉතින් ඊළඟට තියෙනවා මේ රෝස පාට එක්කෙනා. එයාට හැමදාම වගේ ඉල්ලුම තියෙනවා ගොඩක්. ඒකෙන් පුංචි පැළයක් තියෙනවා. පුංචි වුණාට ඒක පුංචිමක් නෑ, හරිම නිරෝගී පැළයක්. ඊළඟට තියෙනවා මෙන්න මේ වර්ගය. ඒකේ හරිම ලස්සනයි මේ පරිණත කොළේ. ඒකෙත් හොඳ කඳ පැළයක් තියෙන්නේ. මේක සිල්වර් කලර් එක. මේකට ගොඩක් ඉල්ලුම තියෙනවා මේ සිල්වර් කලර් ප්ලාන්ට් එකට. ඉතින් මේ ඒකෙනුත් පැළයක් තියෙනවා. ඊළඟට තියෙනවා මෙන්න මේ දිගටි කොළේ තියෙන ලස්සන ප්ලාන්ට් එක. ඒකත් මේකට අයත් වෙනවා. එතකොට මේක මේ අනිත් එක මේකත් හරිම ලස්සනයි. ඒක නම් කට් කරගන්නත් පුළුවන් උස්ස ශාකයක් ඔයාලට පේනවා. ඊළඟට තියෙනවා මෙන්න මෙයා. මේකේ මව් ශාකය තමයි යාළුවනේ මේ ඉන්නේ. එයාගෙන් පැළ නැහැ දෙන්නේ. එනාට එක පැළයක් තියෙනවා ඔයාලට දෙන්න පුළුවන්. ඉතින් ඊළඟට තියෙනවා මෙන්න මෙයා ස්නෝ වයිට් එකේ ලස්සන ශාකයක්. එයාව කට් කරගන්නත් පුළුවන්. ඊළඟට තියෙනවා මෙන්න මේකේ මේ විදිහට මේකේ කඳ සුදු පාටයි කොළ මේ විදිහට ලස්සනට තියෙනවා. ඒකෙම අනිත් වර්ගය තමයි මේක. ඒකේ කඳ තද කොළ පාටයි. ඒකත් මේ පැකේජ් එකට තියෙනවා යාළුවනේ. ආයේ තියෙනවා මෙන්න මේ රතු පාට එක්කෙනා හරිම ලස්සනයි. අඩියකට වඩා උස්සයි. ඒකත් කට් කරගන්න පුළුවන්. ඊළඟට තියෙනවා මෙන්න මේ වර්ගය. ඒකේ කොළේ හරිම ලස්සනයි. සිල්වර් කලර් එකක් තියෙන මැද වටේට තද කොළ පාට. ඉතින් ආයේ තියෙනවා ඊළඟට මෙන්න මෙයා. මේකේ නම් බුෂ් එකක් තියෙන්නේ. ඔයාලට පේන ඇති පැළ දෙකක්. හරිම ලස්සනයි නිරෝගී ප්ලාන්ට් දෙකක් තියෙන ඒකේ. ගන්න කෙනෙක්ට හරිම වාසි. ඊළඟට තියෙනවා ලස්සනම වෙරයිටි එකක්. මේකත් අලුත් වර්ගයක්. හරිම ලස්සනයි ඒක. ඔයාලට පේනවා ඇති. ඒකත් උස ශාකයක්. ඉතින් මේ ගස් 15ක් තියෙනවා මෙතන. ඒකටම මේ වගේ ලස්සන සිංගෝනියම් පඳුරක් කට් කරගන්න පුළුවන් එයාව. සිංගෝනියම් එක්කෙනෙක්ව ෆ්‍රී දෙනවා. මේ ෆ්‍රී දෙන පැළය. ඉතින් මේ පැළ 15ටම රුපියල් 3100ක් වගේ වෙන්නේ. ඉතින් කැමති කෙනෙක් ඉන්නවා නම් මගේ WhatsApp නම්බරයට මැසේජ් එකක් දාලා ඇනවුම වෙන් කරගන්න පුළුවන්. මං WhatsApp number එක කියන්නම්. 071 78 65 311. මගේ WhatsApp number එක. ඉතින් හරිම ලස්සන පැළ ටිකක් තියෙන්නේ. ඉතින් අලුත් අවුරුද්දේ ඔයාලගේ ගෙදර අලංකරණයට සහ මොකක් හරි ව්‍යාපාරයක් අරන් යන කෙනෙක් නම් ඒකට මේ වර්ග ටික ඇතුළත් කරගන්න පුළුවන්. ඉතින් නැවත වීඩියෝ එකකින් අපි හම්බෙමු. ගොඩක් ස්තුතියි ඔයාලට. මගේ channel එක තාමත් ඔයා subscribe කරලා නැත්තම් subscribe කරලා බෙල් අයිකන් ඔබලා තියාගන්න. මේ විදිහේ අඩුවට පැකේජ් දැම්මම ඔයාලට ගන්න පුළුවන්. නැවතත් අලුත් දවසකින් හමු වෙමු. ඔයාලා සියලු දෙනාටම උතුම් වූ ජයසිරි මහ බෝ හාමුදුරුවන්ගේ පිහිටයි. ගිහින් එන්නම්. ජය වේවා.